ආයුබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ බෝන්චි වලින් හදාගන්න පුළුවන් රසවත් රෙසිපි එකක්. මම හිතනවා ඔයාලත් කැමති වෙයි කියලා මේක try කරලා බලන්න. ඉතින් අනිවාර්යෙන් හැදුවොත් කොහොමද රසයිද කියලා කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එහෙමනම් එකතු වෙන්න මගේ වීඩියෝ එකත් එක්ක. මුලින්ම අපි කරන්න ඕන බෝන්චි ටික අරගෙන මේ විදිහට දෙපැත්ත කඩලා නූල් ටික සුද්ධ කරගන්න ඕන. මම මෙතන අරගෙන තියෙන්නේ බෝන්චි ග්‍රෑම් 150ක් වගේ ප්‍රමාණයක්. එකල මේ ටික හොඳින් සෝද ගන්න ඕන. ඊළඟට මේ විදිහට පෑන් එකකට වතුර ටිකක් දාලා මේ විදිහට උණු වෙන්න තියාගත්තා. වතුර ටික නටනකොට සෝදලා පිරිසිදු කරගත්තු බෝන්චි ටික එකතු කරගන්නවා. ගොඩාක් වෙලා බෝන්චි ටික තැම්බෙන්න අවශ්‍ය නැහැ. විනාඩියක් වගේ කොළ පාටට හැරෙනකොට බෝන්චි ටික ලිපෙන් ඉවත් කරගමු. ඊළඟට මේ විදිහට දිගටි හැටේට බෝන්චි ටික කපා ගන්නවා. ආයෙමත් පෑන් එකක් ලිපේ තියලා බටර් ටිකක් දා ගන්නවා. බටර් ටික රත් වෙනකොට ඊළඟට ඒකට එකතු කර ගන්නවා සුදු ලුණු. සුදු ලුණු ගෙඩි 4-5ක් මේ විදිහට චූටියට කපලා එකතු කර ගන්නවා. සුදු ලුණු ටිකක් තෙලේ ටෙම්පරාදු වෙන්න ඕන. මේ ගානට සුදු ලුණු ටික ටෙම්පරාදු වුණාට පස්සේ මේකට එකතු කරනවා කෑලි මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර. ගොඩක් කෑලි මිරිස් කුඩු එකතු කරගන්නේ නැහැ. තේ හැඳි භාගයක් විතර එකතු කරගත්තම ප්‍රමාණවත්. ඒ ටිකත් මේ විදිහට ටෙම්පරාදු වෙන්න ඇරලා ඊළඟට එකතු කරගන්නවා කලින් කපලා තියාගත්තු බෝන්චි ටික. ඒ ටිකත් මේ විදිහට කලවම් කරගමු. රස අනුව ලුණු එකතු කරගන්නවා දැන්. ලුණුත් එකතු කරලා හොඳින් කලවම් කරගන්න. ඔන්න දැන් අපි බෝන්චි එක හදලා ඉවරයි. මේ විදිහට බෝන්චි හදපුවම ඇත්තටම ගොඩාක් රසයි. වැඩි දෙයක් කරන්න නැහැ. හරිම සිම්පල්. ගොඩාක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. හැදුවොත් කොහොමද ඉතින් රසයිද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න. එහෙමනම් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.